ආයිබෝන් හැම දිනකටම iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ hair brand එකට අයිති වෙන washing machine PCB එක කොහොමද repair කරන්න කියලා. මේ washing machine PCB එක මට අරගෙන ආවේ ඔන්නේ නැහැ කියන repair එක කරන්න. ඔන්නේ නැහැ කියන repair එක කරද්දී මේක standby power supply එක on වුණා. දැන් නමුත් PCB එක on වුණේ නැහැ. ඒක නිසා මට සිද්ධ වුණා crystal එක මාරු කරලා මේ PCB එක on කරගන්න. crystal එක කියන්නේ මෙන්න මෙතන උඩින් තමයි කපලා තියෙන්නේ. යට පැත්තෙන් කැපුවේ නැහැ. උඩින් කපලා සම්බන්ධ කරලා බැලුවා PCB එකේ power දෙන තැනත් වලටම socket එක සම්බන්ධ කරලා තියෙනවා පේනවා පැහැදිලිව. PCB එක on කරා. right on කරාට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් E6 කියන error code එකක් තමයි ආවේ එළියට. E6 කියන error code එක ආවේ අපි දැන් මේ board එකේ power supply එක විතරයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ කියන්නේ 230 power board එකට දීලා තියෙනවා විතරයි sensor සම්බන්ධ කරලා නැහැ. sensor සම්බන්ධ කරලා නැති නිසා තමයි E6 error code එක එන්නේ. ඒක නිසා මේ සම්පූර්ණයෙන්ම check කරගන්න ඕන නම් ඔයාලට සම්පූර්ණ සර්කිට් එකේ වයරින් එකම සම්බන්ධ කරන්න ඕන. එතකොට තමයි E6 error code එකයි එන්නේ. ඔයාලා දැන් පැහැදිලිව පේනවා මම crystal එකේ මැද පින් එකෙන් වයර් එකක් දාලා මල්ටිමීටර් එකේ රින ප්‍රොබ් එක සම්බන්ධ කරලා තියෙනවා. බලන්න මම එතනින් බලාපොරොත්තු වෙන්නේ බෝඩ් එකේ රින පාත් එක තමයි මම ගත්තේ. මම දැන් ධන පාත් එක බලනවා. මේක තමයි ඔයාලා මුලින්ම කරන්න ඕන ට්‍රිප් එක. දැන් මෙතනදී මම මේ බලන්නේ power supply එක වැඩ කරනවද කියලා. power supply එක වැඩ කරනවද කියලා බලන්න මෙන්න මෙතන තියෙනවා diode එක. diode එකේ output එක පැත්තට එහෙම නැත්නම් මම දැන් power on කරන්න හදන්නේ. output එකේ බලනවා voltage කීයක් තියෙනවද කියලා. මේක මුලින්ම කරන්න ඕන එක බලන්න. voltage මෙතන තියෙන output එකේ volt 5ක් තමයි out වෙන්නේ power supply එකෙන්. බලමු මේක තවත් voltage එකක් out වෙනවා. ඒ voltage එක කීයද කියලා. ඒ voltage එක volt 12ක් එන්න ඕන. 12 සහ 5 කියන 12 සහ 5 කියන voltage දෙක තමයි මේ power supply එකෙන් හදන්නේ. මේක ඔයාලා මුලදීම check කරගන්න ඕන. crystal එක දාන්න කලින් මේ විදිහට voltage තියෙනවද කියලා බලන්න. මොකද power supply එක නැති වුණොත් voltage මේ crystal එක මාරු කරලා වැඩක් නැහැ. crystal එක දාන්න කලින් power supply වැඩ කරනවද කියලා අනිවාර්යයෙන්ම බලන්න. මේක මට මුලින් ඔයාලට කියලා දෙන්නම් බැරි වුණා. ඒකයි මේ අන්තිමට වෙන්නේ වීඩියෝ එකේ මේක මුලින්ම තමයි check කරලා බලන්න crystal එක දාන්න කලින්. මම හිතන්නේ ඔයාලට දෙයක් අද යමක් ඉගෙන ගන්න නැති අද කතා කරේ crystal එක සම්බන්ධ repair එක කරන කලින් ඔයාලා power supply එක check කරලා බලන්න. right iTEC electronics සිංහල channel එකෙන් ඔයාලට මේ වගේ spare parts ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මේ washing machine PCB එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් පහළ තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාන්න photo එකකුත් එක්ක. එතකොට පුළුවන් ගෙදරටම මේ PCB එක ගෙන්න ගන්න. සුබ දවසක් හැම දිනකටම.